අලියතුන් ගහන මේ වනාන්තර භූමිය එලිපෙහෙලි කර කුසිකර්මය යොදාගෙන ශිෂ්ටාචාරගත කොට දසක පහක් ඉක්මවන මේ දිනයේ දසක පහක් පුරා මේ බිම ශිෂ්ටාචාරගත කිරීමට දිවිහිමියෙන් කැපකිරීම කළ අපේ පළමු පරම්පරාවේ අප අතර අද ජීවතුන් අතර නැති අපේ ආදරණීය මුතුන් මිත්තන් සිහිපත් කරමින් වසර 50ක් සපිරෙන අපේ ගම්මානයේ ඒ වෙනුවෙන් ඉදිකරන ලද ගුණ අනුස්මරණ ස්මාරකයට පුෂ්පෝපහාර දක්වන අවස්ථාවයි මේ. ඒ සඳහා දෙවෙනි පරම්පරාවේ අපේ වැඩිහිටියෙකුට අපේ ගරු විදුහල්පතිතුමන්ට ඇරයුම් කරනවා. එම සියලු දෙනා පිළිගනිමින් පිළිගැනීමේ කතාව පැවැත්වීම සඳහා මාරියම් කරනවා ගෞරවයෙන් මාපා ප්‍රේමරත්න මහත්මයාට සම්බුදු සරණයි සදහම් සරණයි මහසඟ සරණයි මගේ උතුම් මිහිකත දෙරණයි සම්බුදු සරණයි සදහම් සරණයි මහසඟ සරණයි අපේ උතුම් මව්පිය සරණයි ගෙවුණු අතීතයේ සුවඳ රැඳී තියේ ගෙවුණු අතීතයේ සුවඳ රැඳී තියේ ඒ පිළිබඳ ලයේ උණු වෙයි මේ පැයේ නවසිය හැට අටේ ඇරඹුම සිහි වෙතේ නවසිය හැට අටේ ඇරඹුම සිහි වෙතේ ඒ පිළිබඳ මෙසේ සමරමු මේ ලෙසේ ඒ පිළිබඳ මෙසේ සමරමු ජීවිතේ ඌව අමරපුර මහානිකායේ ජේෂ්ඨ කාරක සංඝ සභික ශ්‍රී කැමුණු මහ විහාරාධිපති අති ගෞරවනීය ලොකු හාමුදුරන් වහන්සේ ප්‍රධාන සම්පූජනීය මහා සංඝරත්නින් අවසරයි. ඒ වගේම අපගේ ආරාධනය පරිදි මෙම වටිනා අවස්ථාවට සපමිනි ගරු ව්‍යාපාරාධිකාරතුමන් ප්‍රධාන රාජ්‍ය හා රාජ්‍ය නොවන ආත්‍යන්හි සිල්ව සම්භාවිනිය අමුත්තන්ගෙන් අවසරයි. අපේ ජ්‍යෙෂ්ඨතම වැඩිහිටියන් ගොඩක් ඉන්නවා ඒ සීල දෙනාගෙන්. ඒ වගේම දෙවෙනි පරපුරේ සෞර්ධ හිතවතුන් දෙවෙනි පරපුරේ දුවාදරුවන් ඔබ සැමකින් අවසරයි. අරමුණ කෙටියෙන් පැහැදිලි කරමින් ඔබ සීල දෙනා පිළිගන්නට
මට ලැබී තිබෙන්නේ. ශ්‍රී ලංකාවේ 1968 එවන් දශකය තුල ශ්‍රී ලංකාවේ රාජ්‍ය නායකව සිටි දිවංගත ගරු ඩඩ්ලි සේනානායක ශ්‍රීමත් ආනන්ගේ ගොවි ජනපද බිහි කිරීමේ උදාරතර සංකල්පය මුදුන් පමුණුවාලෙමින් එදා 1968 රාගදීප ගොවි ජනපද ව්‍යාපාරය ආරම්භ කරන්නට ඒ පිම්බිම තුල වාසය කරන්නට ඔබේ මව්වරුන්ට ඔබේ පියවරුන්ට ඔබට අපට හැකි වුණා. හරිම වාසනාව. එහෙමනම් එදා මෙදා කාලය තුල ඔබට මට අපට නොදෙනිම පරම්පරා තුනක් බිහි වෙලා තිබෙනවා. ඒ කාල පරිච්ඡේදවල අපි වර්තමානයේ යම් ස්ථාවරයක සිටිනවා නම් එම ස්ථාරම අත්තිවාරම ශක්තිමත් කිරුවේ අපි වැඩි හිටියා. මේ සැමරුන් උළලේ ප්‍රධානතන අරමුණක් තමයි අපේ ජ්‍යෙෂ්ඨතම අපේ ආදරණීය මව්පියවරුන් සීපත් කිරීම. ගොඩාක් දිනක් අප අතරින් වියෝ වෙලා තවමත් ගොඩාක් දිනක් ඒ වගේම ජීවත්ව සිටිනවා. ඔවුන් මහා පිනක් කරලා තිබෙනවා මේ 50 වෙනි සැමරුම දැක බලා ගන්නට, මේ සමරන්නට, මේ භුක්ති විඳින්නට හදවතේ සතුටක් ඇති කරගන්න. එහෙමනම් අපේ ප්‍රධානතම අරමුණක් තමයි ජ්‍යෙෂ්ඨතම වැඩිහිටියන් සීපත් කරන්න. ඒ වගේම අපට ඉඩම් ලබා දුන් අපේ රාජනායකයන් සීපත් කරන්න, එය අපේ අරමුණක්. මෙවන් වටිනා සම්පන්න සැමරුන් උළෙලක් නාගදීප ගොවි ජනපදයේ ජ්‍යෙෂ්ඨතම පියවරුන්ගෙන් මව්වරුන්ගෙන් බිහි වුණ දෙවෙනි පරපුර දැවන්ත මෙහෙයක් ඉටුකොන් ලැබුවා. අපිට වාසනාවට ඔබේ පිනකට අපේ පිනකට පහළ වී සිටින ශ්‍රී ගැමුණු මහා විහාරාධිපති ගෞරවනීය ලොකු හාමුදුරන් වහන්සේ දෙවෙනි පරපුර නියෝජනය කරමින් මෙම ශක්තිය ලබා දීමේ උපදේශකත්ව ලබා දීමින් මේ සියලු කටයුතු සංවිධානය කරන්නට මහා ගුපිතුවහලක් වුණා. එහෙමනම් මේ අවස්ථාවේදී මම කැමැති පිළිගන්නට පළමුවෙන්ම ඌව අමරපුර මහානිකායේ ජ්‍යෙෂ්ඨ කාරක සංඝ සභික ශ්‍රී ගැමුණු මහා විහාරාධිපති අති ගෞරවනීය ලොකු හාමුදුරන් වහන්සේ ප්‍රධාන වැඩමව වදාළ අපේ ගෞරවනීය මහා සංඝරත්නය ගෞරව නමස්කාරයෙන් යුතුව පිළිගනු ලබනවා. ඒ වගේම අපගේ ගෞරවනීය ආරාධනය පිළි අරගෙන මේ උතුම් සත්කාරයට මෙම අවස්ථාවට ඉතාමත්ම සතුටින් කැමැත්තෙන් සහභාගී වෙන්නට ඕන කියන උදාරතර සිතුවිල්ලෙන් සැපෙමිනි. ව්‍යාපාර අධිකාරතුමන් ප්‍රධාන රාජ්‍ය හා රාජ්‍ය නොවන ආයතනයන්හි ඒ වගේම රිදිමලේ ප්‍රාදේශීය සභාව එවන් සෑම සංවිධානයක් තුලින්ම ආයතනයක් තුලින්ම සපමිනි සියලුම සම්භාවනීය අමුත්තන් මේ සැමරුන් උළ වෙනුවෙන් අපි ඉතාමත් ගෞරවයෙන් යුතුව පිළිගනු ලබනවා. ඒ වගේම අද මේ විශේෂ දේශනය පවත්වනු ලබන මහා පොළොවට බද්දුන ගෝවි පුතේ බ ගැමුරු මහවිද්‍යාලයේ ගරු විදල්පතිතුමා එතුමා තමයි දේශනය කරනු ලබන්නේ. එතුමාමත් ඉතාමත් ගෞරවයෙන් පිළි අරගනිමින් අපේ ජ්‍යෙෂ්ඨතම වැඩිහිටියන් රොද බැඳගෙන සිටිනවා මෙම උළෙල දැක ගන්නට. ඒ සියලුම අපේ මව්වරු පියවරු ඉතාමත්ම ගෞරවයෙන් මේ අවස්ථාවේදී පිළිගනු ලබනවා. ඒ වගේම තුන්වෙනි පරපුර නිර්මාණය කරන තුන්වෙනි පරපුර හදන දෙවෙනි පරපුරේ සෞර්ධ හිතවත ඔබ සියලු දෙනාම ඉතාමත්ම සතුටින් ගෞරවයෙන් ලෙන්ගතු ගමින් මේ අවස්ථාව පිළිගනු ලබනවා. ඒ වගේම ආදරණීය දිවි පුතේ හෙට මේ රට මේ ගම මේ ජාතිය රැකගන්නට රට වෙනුවෙන් ජාතිය වෙනුවෙන් යමක් කරන්නට තුන්වෙනි පරපුරේ දූල පුතාලා මේ දකින්නට ඇවිල්ලා සිටිනවා අම්මලා තාත්තලා එක්ක. ඔබ සියලු දෙනාම ඉතාමත්ම ලෙන්ගතු ගමින් ගෞරවයෙන් ආදරයෙන් පිළි අරගනිමින් පිළිබැණිගේ කතාව මා අවසන් කරනවා. ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි.